සුබ දවසක් වේවා ඔයාලා හැමදෙනාටම. ඔයාලට මතක ඇති අපි FB page එකකින් ඔයාලට පොරොන්දුවක් වුණා ළඟදිම දවසක ඔයාලව නැෂිවත්තකට එක්කගෙන යනවා කියලා. ඉතින් අපි දැන් මේ ඇවිත් ඉන්නේ ඒ පොරොන්දුව ඉෂ්ට කරන්න. ඔයාලා දන්නවා ඉබරකි පළාත කියලා කියන්නේ ජපානයේ මුලින්ම නැෂිවගා කරපු පළාත් අතරින් එක පළාතක්. මේ පළාතේ තියෙන සාරවත් පස මනා ජල සම්පාදනය ඒත් එක්කම පරිසරයේ තියෙන නැෂිවගාවට සුදුසු උෂ්ණත්වය නිසා ඉතා ඉහළ නැෂි ඵලදාවක් වාර්ෂිකව වෙළඳ පොළට එකතු කරනවා. ඉතින් ඒ නිසාම අපි කල්පනා කරා ජපානයේ ඉතා ප්‍රසිද්ධ ඉබරකි පළාතේ ෆුකුදා ග්‍රීන් ෆාම් එකට ඔයාලව එකගෙන යන්න. මේක තියෙන්නේ ටෝකියෝ නගරයේ ඉඳලා මිනිත්තු 50ක් විතර දුරින්. මෙතන තියෙන විශේෂත්වය තමයි මෙතන වගා කටයුතු සිද්ධ වෙන්නේ ඉතා අවම රසායනික ද්‍රව්‍ය භාවිතයක් එක්ක. එන්න අපි ඇතුළට ගිහින් වැඩි විස්තර කතා කරමු. Nashi කියන්නේ ශ්‍රී ලංකාවේ අපිට ඒ තරම් හුරු පුරුදු පළතුරක් නෙවෙයි. ඉතින් Nashi ගැන අපි කතා කරනවට වඩා ඒ ගැන වසර ගණනාවක පළපුරුද්දක් තියෙන ෆුකුදා මහත්මිය එක්ක ඒ ගැන කතා කරන එක වඩාත් සුදුසුයි කියලා අපි කල්පනා කරා. ඔබතුමියගේ නම මොකක්ද? ෆුකුදා මිහෝ. මේ ගොවිපොළ පටන් ගත්තේ කොයි කාලෙද? මේ ගොවිපොළට ලොකු අතීතයක් තියෙනවා. ආච්චිලයි කාලේ ඉඳන් මේ වගාව තිබුණාද? ඔව්. ගොඩක් කාලයකට කලින් ඉඳන් අපේ පවුලේ අය කරන්නේ මේ පළතුරු වගාව. මගේ මහත්තයාගේ තාත්තා සීයා මේ මුත්තගේ කාලේ ඉඳන්ම අපි මේ පළතුරු වගාව තමයි කරන්නේ. අනිත් වතු වලට වඩා ෆුකුදා ග්‍රීන් ෆාම් එකේ තියෙන Nashi වල විශේෂත්වය තමයි මේ Nashi වල ජූසි ගතිය වැඩි. පැණි රස ගතියත් වැඩි. ඒක ගෙඩිය කපද්දී ඔයාලට තේරෙනවා. ජපන් භාෂාව නොදන්න විදේශිකයෙක් මෙතෙන්ට ආවම භාෂාව පරිවර්තනය කරන ඇප් එකක් භාවිතා කරලා අවශ්‍ය පැහැදිලි කිරීම් කරලා දෙන්න පහසුකම අපි සලසලා දීලා තියෙනවා. මේ වීඩියෝ එක බලන අපේ සේවාදායකයන්ට අපිට කියන්න තියෙන්නේ අපේ Nashi ඇත්තටම ගොඩක් රසයි. ඒ නිසා අපේ ගොවිපළට එන්න කියලා. ඔන්න දැන් අපි ආවා ෆුකුදා ග්‍රීන් ෆාම් එකේ මිදිවත්ත බලන්න. ජපානයේ මිදි විශේෂ ගණනාවක් තියෙනවා. එයින් විශේෂ 3ක් මෙතෙන්දී ඔයගලන්ට රස විඳින්න පුළුවන්. එන්න අපි මිදි ගෙඩියක් රස බලමු. මේ වගාබිමේ මිදි වර්ග කීයක් තියෙනවද? වර්ග දෙකක් තියෙනවා. බෙනිපුජි සහ කොගෝ කියලා. ඉබරකි ඇත්තටම මිදිවලට ඒ තරම් ප්‍රසිද්ධියක් නැහැ. කොගෝ කියන මිදි වර්ගය සහ ෂයින් මස්කට් කියන මිදි වර්ග දෙක තමා ඉබරකි වල වැඩිපුරම තියෙන්නේ. මිදි වගාවේදී මිදිවල්ලේ හැඩේ හදන්න දවස ගානේ මිදිවල්ලේ ගෙඩි අයින් කරන්න අපට සිද්ධ වෙනවා. නැත්නම් එකට තද වෙලා මිදි නරක් වෙන්න බලනවා. Nashi සහ මිදිවලට අමතරව මෙතනදී ඔයාලට කකි වගේම කුරි මිලදී ගන්න පුළුවන්. ඒ වගේම රස විඳින්නත් පුළුවන්. මේ අවුරුද්දේදී කොරෝනා නිසා අවස්ථාව නොදුන්නත් බාබිකියු පාටි උනත් කරන්න මෙතනදී අපි ඉඩකඩ සලසා දී තිබෙනවා. මීට අමතරව මේ ස්ථානය ගැන වැඩි විස්තර පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ සඳහන් කරලා තියෙනවා.
නෂි කියන්නේ ඉතාමත්ම රස පළතුරක්. මේකේ රසය හරියට ඉදුණු රසවත් පෙයාස් ගෙඩියක රසයට ටිකක් සමානයි. ඉතින් අවස්ථාවක් ලැබුණොත් මේ නෂි ගෙඩියක රස බලන්න අමතක කරන්න එපා. ඒත් එක්කම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්නත් bell icon එක click කරන්නත් යාළුවන්ට share කරන්නත් අමතක කරන්න එපා. තවත් මේ වගේ රසවත් වැඩසටහනකින් හමු වෙමු. අපි ගිහින් එන්න. සුබ දවසක්.